හායි යාළුවනේ, සුබ දවසක්. ඉතින් අද අරගෙන ආපු වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මෙන්න මේ සිංහල හින්දු අලුත් අවුරුද්දට 2026ට ලබන අවුරුද්දට ඉතින් ඔයාලා හුඟක්ම නැකත් කරන්න ඕන රත්න වර්ණයෙන් සැරසී. ඉතින් රක්ත වර්ණය කියන්නේ මෙන්න මේ ඡායාරූප වල දිස් වෙනවා වගේ ටිකක් රතු පාටට හුරු පාටක්, ලේ පාටට හුරු රතු පාට තමයි රත්න වර්ණය කියලා කියන්නේ. ඉතින් ඒ වගේම එකම එක චාරිත්‍රයක් තියෙනවා ඔය හිස තෙල් ගෑමේ චාරිත්‍රය. ඉතින් ඒකත් වැදගත්. ඒක පද්ම වර්ණයෙන් අරන් දෙන මේ කොළ පාට හුරු මේ තියෙන ඩිසයින් මේ වගේ පාට ගවුම් අඳින්න පුළුවන්. ඉතින් ඒවා තමයි ගැලපෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ චැනල් එකත්. ඉතින් අනිවාර්යෙන්ම ලයික් එකකුත් දාන්න. ඔයා කැමතිම පාට සහ ඔයා කැමති ගවුමත් පහළින් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා කැමති ගවුම් මෝස්තර කමෙන්ට් කරන්න. මං අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙන්නම්.